Hi, hello everyone. How are you? I hope you are doing really well. ඉතින් අද lesson එක ගොඩක් වැදගත් lesson එකක්. අද මම ඔයාලට කියලා දෙනවා කොහොමද කෙනෙක්ට command කරන්නේ. එහෙමත් නැත්නම් order කරන්නේ. කෙනෙක්ට අණ කරන්නේ කොහොමද? එහෙමත් නැත්නම් කෙනෙක්ට යම්කිසි දෙයක් request කරන්නේ කොහොමද? අනේ මේ දේ කරලා දෙන්න කියලා ලස්සනට request කරන්නේ කොහොමද? English වලින් කියලා අද මම ඔයාලට කියලා දෙනවා. So in today's lesson we are going to learn how to command and request something in English. කෙනෙක්ට යම්කිසි දෙයක් කරන්න, ඔයා මේ දේ කරන්න ඕන කියලා බල කරන්නේ කොහොමද English වලින්? එහෙමත් නැත්නම් කෙනෙක්ගෙන් request කරනවා කියලා කියන්නේ අනේ ඔයාට පුළුවන් ද මට මෙන්න මේ දේ කරලා දෙන්න. මෙන්න මේ විදියට English වලින් polite විදියට කතා කරන්නේ කොහොමද කියලා අද lesson එකේදී අපි බලමු. මුලින්ම අපි බලමු යම්කිසි දෙයක් අපි request කරන්නේ කොහොමද කියලා. request කරනවා කියලා කියන්නේ හරි polite විදියට යම්කිසි දෙයක් අපි වෙනුවෙන් කරලා දෙන්න කියලා අපි වෙනත් කෙනෙක්ට request කරනවා. මේ request කරන අවස්ථාවන් වලදී යොදා ගන්න පුළුවන් polite phrases මොනවාද කියලා අපි දැන් බලමු. The first phrase that you can use is would you mind? Would you mind? එහෙමත් නැත්නම් do you mind කියලා වලට කියන්න පුළුවන්. මෙතන would you mind? would සහ you කියන එක connect කරාම j sound එකක් එනවා. Would you mind? එහෙමත් නැත්නම් do you mind කියලා වලට කියන්න පුළුවන්. Would you mind speaking up a little bit? Would you mind speaking up a little bit? එහෙමත් නැත්නම් do you mind speaking up a little bit? පොඩ්ඩක් හයියෙන් කතා කරන්න පුළුවන්ද? අනේ කමක් නැද්ද? මම මෙහෙම කිව්වට පොඩ්ඩක් හයියෙන් කතා කරන්න පුළුවන්ද? ඔයාට ප්‍රශ්නයක් නැද්ද? හයියෙන් කතා කරන්න පුළුවන්ද කියලා තමයි මෙතනදී අහන්නේ. ඒ වගේම මේ would you mind සහ do you mind එක අපිට if I කියලා ගන්නත් පුළුවන්. Would you mind if I opened the door? ඔයා මොකද හිතනවද මම දොර ඇරියොත් if I opened the door past tense එකෙන් එතන එන්නේ opened. Would you mind if I closed the window? ඔයා මොකද හිතනවද මම ජනේලෙ වැහුවොත් would you mind if I closed the window? Would you mind if I closed the window? එහෙමත් නැත්නම් do you mind if I closed the window? යම් කිසි කෙනෙක් අපෙන් මොනවා හරි ප්‍රශ්නයක් අහනවා නම් would you mind සහ do you mind කියන ප්‍රශ්න විදියට යම් කිසි කෙනෙක් අපෙන් මොනවා හරි අහනවා නම් ඒකේ ආන්සර් එක වෙන්නේ මොකක්ද? දැන් මම ඔයාලට මෙහෙම කියනවා. Would you mind speaking up a little bit? ඔයා මොකද හිතනවද? අනේ ඔයාට පුළුවන්ද මේ මං වෙනේ පොඩ්ඩක් හයියෙන් කතා කරන්න මට ඔයා කියන දේවල් හරියට ඇහෙන්නේ නැහැ. Would you mind speaking up a little bit? ඊට පස්සේ අනිත් කෙනාට දෙන්න පුළුවන් උත්තරේ තමයි no problem. කිසි ප්‍රශ්නයක් නෑ මම මොකුත් හිතන්නේ නෑ කියන අදහස එතන තියෙනවා. එතකොට yes කිව්වොත් ඒකෙන් අදහස් වෙන්නේ would you mind? ඔයා මොකුත් හිතනවද කියලා අහනවා. ඊට පස්සේ ආන්සර් එක විදියට yes දුන්නොත් ඔව් මම හිතනවා වගේනේ. කියන්නේ එතනදී යාට ඒක ප්‍රශ්නයක්. යා මොනවා හරි හිතනවා එයා එහෙම කිව්වොත්. හරි ඒ නිසා මේ would you mind සහ do you mind කියන questions දෙකේ answer එක වෙන්නේ no. එහෙමත් නැත්නම් no problem කියලා කියන්න පුළුවන්. දැන් කෙනෙක් වාගෙන් අහුවොත් would you mind speaking up a little bit? ඔයාට කියන්න පුළුවන් no, I don't mind. I can do that. නෑ මම මුකුත් හිතන්නේ නෑ මට ඒක කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් කෙටියෙන්ම no problem කියලා ඔයාලට කියන්න පුළුවන්. The next phrase would you be able to? මෙතනදී to වලට පස්සේ to කියන infinitive එකට පස්සේ අපි ගන්නෙ verb එකේ base form එක. එහෙමත් නැත්නම් main verb එක present form එක. දැන් help කියන එක present form එකනේ. helped අග td එකතු වුනහම තමයි ඒකේ past form සහ past participle forms හැදෙන්නේ. එහෙනම් would you be able to help me with packing the clothes? මෙන්න example එකක්. Would you be able to help me with packing the clothes? මගේ මේ ඇඳුම් ටික පැක් කරන්න තියෙනවා. ඔයාට පුළුවන් ද මට උදව් කරන්න කියලා මෙතනදී අහනවා. Would you be able to help me with packing the clothes? හිතන්න ඔයා මොනවා හරි heavy bags ටිකක් උස්සගෙන එනවා. බර bags ටිකක් උස්සගෙන එනවා. ඊට පස්සේ ඔයාට කියන්න පුළුවන් could you carry this bag for me? ඔයාට පුළුවන් ද මං වෙනුවෙන් මේ bag එක ඔසවාගෙන යන්න? මෙතනදී අපි could you කියලා පාවිච්චි කරලා තියෙනවානේ. could you කියලා තමයි මේකත් අපි pronounce කරනකොට pronounce කරන්නේ. අර එක දිගට අපි ගලාගෙන යාමක් සහිතව flow එකක් සහිතව කතා කරද්දී could you carry this bag for me? Could you carry this bag for me? Could you carry this bag for me? හරි. ඒ විදිහට flow එකක් සහිතව ඔයාලත් pronounce කරන්න උත්සාහ කරන්න. Could you carry this bag for me? එතනදී අපි request කරනවා. ඔයාට පුළුවන්ද මගේ මේ bag එක උස්සගෙන යන්න? එහෙමත් නැත්නම් ඔයාට කියන්න පුළුවන් would you carry this bag for me?
would you කියන එක contract කරාම අර sound එකක් එනවා. Would you carry this bag for me? ඔයාට දැන් polite වැඩි කියලා හිතනවා නම් සාමාන්‍යයෙන් යාළුවෙක්ට වගේ යාළුවෙක්ගෙන් ඔයා මොන හරි request කරනවා නම් ඔයාට කියන්න පුළුවන් can you carry this bag for me? ඔයාට පුළුවන්ද මේ bag එක මං වෙනුවෙන් උසවාගෙන යන්න? එහෙමත් නැත්නම් will you carry this bag for me? Will you carry this bag for me? මේ can සහ will භාවිතා කරොත් ඒවා could සහ would වලට වඩා polite බවින් අර අනේ කරලා දෙන්න කියනවා වගේ නෙමෙයි ටිකක් polite බවින් අඩුයි. හැබැයි ප්‍රශ්නයක් නැහැ මේ ඕනම විදියකට ඔයාලට යම්කිසි දෙයක් request කරනකොට මේ phrases ඕනම එකක් use කරන්න පුළුවන්. The next phrase would you be willing to? Would you be willing to? ඔයා කැමති වෙයිද? කියලා අපි අහන්නේ. ඔයා කැමති වෙයිද? මම ඔයාගෙන් සමාව ඉල්ලනවා. ඔයා කැමති වෙයිද මගේ සමාව බාර ගන්න? ඔයා කැමති වෙයිද මගේ සමාව බාර ගන්න? හිතනවා ලොකු වැරද්දක් කරා කෙනෙක්ගෙන් ඔයා සමාව ඉල්ලනවා. හැබැයි ඔයාට ෂුවර් නැහැ යා ඔයාට සමාව දෙයිද කියලා නිසා ඔයා අහනවා ඔයා කැමති වෙයිද මට සමාව දෙන්න? එහෙම අහන අවස්ථා තියෙනවානේ. ඔක කොහොමද අපි ඉංග්‍රීසි වලින් කියන්නේ? Would you be willing to කියන phrase එක මෙතනදී අපිට use කරන්න පුළුවන්. Would you be willing to accept my apologies? Would you be willing to accept my apologies? මෙතනත් to infinitive එකට පස්සේ අපි ගන්න ක්‍රියාපදයේ base verb එක. The next phrase I would really appreciate it if you could. I would really appreciate it if you could. මම ඇත්තට මේක අගය කරනවා. ඔයාට මේ දේ මං වෙනුවෙන් කරන්න පුළුවන් නම් කියලා කියද්දි මේ phrase එක use කරන්න පුළුවන්. I would really appreciate it if you could help me clean the house. මම ගොඩාක් ඒක අගය කරනවා. ඔයාට පුළුවන් නම් මට මගේ නිවස පිරිසිදු කරගන්න උදව් කරන්න. මේවා එහෙනම් request කරන විදිය යම්කිසි දෙයක් ඉල්ලනවා ආයාචනා කරන විදි. අනේ මේ දේ මට කරලා දෙන්න පුළුවන්ද කියලා මේක හරි polite. මේ විදියට අපි කාට හරි කියනකොට ඒ කියන්නේ කාගෙන් හරි උදව්වක් ඉල්ලනකොට ඒක හරිම polite. හරි සංවරයි නේද? කතා බහේදී උනත් හරි සංවරයිනේ මේ වගේ විදි. හැබැයි සමහර අවස්ථා තියෙනවා සමහර අය ඔයාලට commands දෙනවා නේද? එහෙමත් නැත්නම් orders දෙනවා. අනකිරීම කියලා කියන්නේ නේ. එහෙම අනකරන අවස්ථා තියෙනවා. අනකරන අවස්ථාවන් වලදී වෙන්නේ verb එකකින් තමයි sentence එක start වෙන්නේ. සාමාන්‍යයෙන් අපේ sentence එකක structure එක වෙන්නේ subject verb object. I eat breakfast. මම උදේ ආහාරය කනවා. subject එකයි eat verb එක breakfast object එක. එතකොට subject verb object කියන structure එකට තමයි සාමාන්‍ය sentence එකක් structure වෙන්නේ. ගොඩනගන්නේ. හැබැයි මෙතනදී commands දෙනකොට විධාන දෙනකොට orders දෙනකොට verb එකකින් තමයි start වෙන්නේ සහ subject එක අයින් වෙලා යනවා. හරි නම් verb එකකින් start වෙනවා නම් ඒක command එකක්. example එකක් අපි බලමු. Open your mouth and say cheers. ඔයාලගේ කට ඇරලා කියන්න cheers කියලා. හිතන්න මොන හරි celebration එකක්. ඊට පස්සේ announcer mic එකෙන්ම කියනවා open your mouth and say cheers. ඔයාලගේ කට ඇරින්න ඇරලා කියන්න cheers කියලා. දැන් බලන්න මෙතනත් ආරම්භ වෙලා තියෙන්නේ verb එකෙන්. දැන් සමහර වෙලාවට කියන්නේ come on, you're late. Come on. අයියෝ එන්නකෝ. දැන් මෙතන come කියන ක්‍රියාපදයෙන්නේ come on, you're late. එහෙනම් මේකත් එක්තරා විදියක ඕඩර් එකක්. හැබැයි come on කියලා අපි කියනවනේ නේ. come on, you're late. come on. Why are you feeling lazy? අයියෝ එන්නකෝ. ඇයි ඔයාට කම්මැලි හිතෙන්නේ? සමහර වෙලාවට come on කියන එක කෙනෙක්ව encourage කරන්න use කරන අවස්ථාවකුත් තියෙනවා. ඕඩර් එකක් නොවන අවස්ථාවකුත් තියෙනවා. සහ ඕඩර් එකක් වෙන අවස්ථාවකුත් තියෙනවා. ඒ වගේම යම්කිසි වාක්‍යයක් don't වලින් පටන් ගන්නවා නම් ඒකත් ගොඩක් වෙලාවට command එකක්. For example, don't let anyone deceive you. ඔයාව රවට්ටන්න කාටවත් ඉඩ දෙන්න එපා. Don't let anyone deceive you. ඔයාව රවට්ටන්න කාටවත් ඉඩ දෙන්න එපා. මේක අනකිරීමක්ම නෙමෙයි. ඇත්තටම සමහර වෙලාවට advice එකක් වෙන්නත් පුළුවන්. හැබැයි don't වලින් පටන් ගන්න ගොඩක් ඒවා commands විදියටත් අපිට ගන්න පුළුවන්. Don't run. Stop. දුවන්න එපා. නවතින්න. අන්න ඒ වගේ ඒවා commands නේද? ඒ වගේම ඔයාට කියන්න පුළුවන් don't drive too fast. ඔච්චර හයියෙන් ධාවනය කරන්න එපා. drive කරන්න එපා. ඒකත් එක්තරා විදියක ඕඩර් එකක් command එකක්. සමහර වෙලාවට library එකේදී teacher වට කියන්න පුළුවන් be quiet. නිශ්ශබ්ද වෙන්න. be quiet. be quick. ඉක්මන් කරන්න. එහෙනම් මේ වගේ ඒවත් අනකිරීම විදියට අපිට ගන්න පුළුවන්. So guys, this is a very small lesson. I hope you enjoyed the lesson. Let me know your example sentences in the comment section.
I always love to read your comments, and then I also can check whether you understood the lesson well or not. So guys, see you soon in my next videos. Bye bye. Lots of love for you.